මම කියන්නේ දේශපාලනඥයෝ ක්‍රීඩාවට සම්බන්ධ වුණාට කමන්නේ නමුත් දේශපාලනීකරණය වුණාම තමයි මේ රටේ ක්‍රීඩා විනාශ වෙන්නේ. අපි දැක්ක පහුගිය කාලේ ජනාධිපතිවරයා හිට ක්‍රීඩාවට අත ගහන්න හැදුවා තමන්ගේ වාසි සඳහා. ඉතින් ඒ සියල්ලම අද නවත්තලා තියෙනවා. අපිට අවශ්‍ය වෙන්නේ පහුගිය කාලේ වෙච්ච දේවල් වලින් පාඩම් ඉගෙනගෙන ඉදිරි අනාගතයක් සලසන ගමන් වර්තමානයේ ක්‍රියා කරන්න. මම පිතිකරුවෙක් හැටියට මම නොම්බර 4 ක්‍රීඩා කළා. අන්තිම වෙනකොට නොම්බර 4 ක්‍රීඩා කරා. මොකද අර අනිත් ක්‍රීඩකයන්ට අවස්ථාව ලැබලා දුන්නා. හැබැයි පහුගිය කාලේ අපි දැක්කේ සංගක්කාර හැමදාම නොම්බර 3, මහල ජවර්ධන හැමදාම නොම්බර 4. ඒ තරුණ ක්‍රීඩකෙක්ව ආදේශ කරන්න දුන්නේ නැහැ. ඒක ප්‍රධානම වශයෙන් මම දොස් කියන්නේ ක්‍රිකට් පරිපාලනයට විශේෂයෙන්ම තේරුම් කමිටු හිටපු අය. මොකද ඒගොල්ලන්ට අවශ්‍ය වෙලා තිබුණේ එක එක ක්‍රීඩකයන්ව සන්තෝෂ කරනවා විතරක් නෙමෙයි පෞද්ගලික ජයග්‍රහණ වලට ගියා. කණ්ඩායම් ජයග්‍රහණ අපිට ලබා ගන්න බැරි වුණේ එක එක්කෙනා පෞද්ගලික ජයග්‍රහණ වලට ගියා. ඒකට මම දොස් කියන්නේ ක්‍රිකට් පරිපාලනයට ක්‍රීඩකයන්ට දොස් කියන්න අවශ්‍යතාවයක් නැහැ. හැබැයි ක්‍රීඩකයන් ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයන්ගෙත් වගකීම තියෙනවා තමයි යනකොට ක්‍රීඩකයන්ව ස්ථාවරත්වයක් කරලා දීලා යන්න. පුහුණුකරුවන්ගේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා. පුහුණුකරුවන්නුයි ක්‍රීඩකයන් අතර ප්‍රශ්නයක් තියෙනවා. ක්‍රීඩකයෝ හදනවා පරිපාලනය කරන මිනිස්සු හදනවා ක්‍රීඩකයෝ වෙන්න. මේ දෙක වෙන්න ඕනේ. අපි දැක්ක පහුගිය කාලේ ක්‍රීඩකයෝ තීරණය කරන්න කවුද සිටිය යුත්තේ කියලා. ක්‍රීඩකයන්ට තියෙන ක්‍රීඩා කරන්න විතරයි. ඒගොල්ලන්ට පරිපාලනයට ඇඟිල්ල ගන්න අවශ්‍ය නැහැ. හැබැයි අපි දැක්ක පහුගිය කාලේ දේශපාලන බලපෑම හරහා ඒක වුණා. ඉතින් මේ සියල්ලම මේ අපේ ආණ්ඩුව හරහා අපි කරන්න දෙන්නේ නැහැ. ප්‍රතිපත්තියක් හැටියට තමන් රටට ක්‍රීඩා කිරීම පළවෙනි අරමුණ බවට පත් කරනවා අපි. එහෙම නැතුව කරන්න බෑ. මුදල, තානාන්තර, අනිත් අයව සන්තෝෂ කිරීම දෙවනුව තුන්වෙනි වෙන්නේ. පළවෙනියට තමන්ගේ රටට ක්‍රීඩා කිරීමේ ගෞරවය, ඒ වගකීම ගැන ක්‍රීඩකයන්ට දැනුවත් කර යුතුයි. ඒ වගේම විනය හදන්න ඕනේ ක්‍රීඩකයන්. අපි ඉන්න කාලේ ඒක කරා. හැබැයි මම දකිනවා ඒක උගක් දුරට වෙනස් වෙලා තියෙනවා. අද ක්‍රීඩකයෝ දිහා බලපුවම මම මේක මාධ්‍යට කියන්න අවශ්‍ය දෙයක් නෙමෙයි. සමහරලාට කලකිරුණ රැවුල් වවාගෙන, කොණ්ඩ වවාගෙන, කරාබු දාගෙන මේ අපේ රටේ සංස්කෘතියක් තියෙනවා. මේ සංස්කෘතිය පහුගිය කාලේ විනාශ කර ක්‍රීඩකයෝ නෙමෙයි පරිපාලකයෝ. පරිපාලකයෝ දැනගන්න ඕනේ ක්‍රීඩකයන්ව හරි විදිහට හරි මාර්ගයට යවන්න. ඉතින් ඒක වුණේ නැහැ. මොකද ඒගොල්ලෝ ජනප්‍රිය වෙන්න ඕනේ. මන් දන්නේ මොකද මේ මාව නැතපත්තු මේකෙන් ඉවත් වුණේ කියලා. මම දන්නේ මොනවා හරි ඇතුලේ ප්‍රශ්න තියෙනවද කියලා. හැබැයි අපි අමතක කරන්න එපා, මාව නැතපත්තු දුර්වලුනේ අන්තිම තරඟාවලි දෙක විතරයි. ඒ තරඟාවලි දෙකත් බලන්න සංගක්කාර වගේ ප්‍රවීණ ක්‍රීඩකේ පළවෙනි ටෙස්ට් තරඟ දෙක ක්‍රීඩා කරලා නවත්තනවා. ඉතින් ඒක මම සංගක්කාරට දොස් කියන්නේ නැහැ. මම දොස් කියන්නේ පරිපාලනයට. සංගක්කාරට වෙන වගකීම් ප්‍රාන්ත ක්‍රීඩා කරන්න තියෙනවා නම්, එක්කෝ ටෙනිස් තරඟ බලන්න තියෙනවා නම් අපි පරිපාලනේ දැනගන්න ඕනේ. එහෙමනම් ඒ තරඟාවලියේ පුරාම අලුත් ක්‍රීඩකෙක් දාලා ඒ අවශ්‍යතාවය ලබා දෙන්න. නායකෙක්ට උනත් කණ්ඩායම වෙනස් කරන්න සිද්ධ වෙනවා. අපි බලන්න පහුගිය තරඟාවලියේ ක්‍රීඩකයන්ව නිකන් එහෙට දැම්ම මෙහෙට දැම්ම කිසිම ස්ථාවරත්වයක් දුන්නේ නැහැ. ඉතින් ඒකේ මම දකින්නේ මේ පරිපාලකයෝ සන්තෝෂ කිරීමක් කරේ. ඉතින් ඒ ගැන මම හරි කනගාටු වෙනවා. මේ යහපාලන ආණ්ඩුවේ ක්‍රීඩා විදිරියට, ක්‍රිකට් ක්‍රීඩා විදිරියට ගෙන යන්න ඒ සහයෝගය මට ලබා දිය යුතුයි කියන එක තමයි මමත් ඉන්නේ කිට්ටුවෙන් ඉන්නවා මම. ඒක තමන් අන්සලට පස්සේ කියන්නේ.